Kokkutuduwai Pradeshayata ayat LTTE grahane pevethi Verala Theeriya dakwawu warga kilometer 10 ka bhumiya ee samaswana vita Wanni meheyume mulutu desata gaman karana 59 wana senaanke 591 wini balasenave palamu wana singha regimentuwe batapiris atpat karaganu labuwa. මේ සමගම කෝකිලායි කලපුවේ සිට නයාරු දක්වා වූ සමස්ත කොක්කුතුඩුවයි ප්‍රදේශයේම බලය යුද හමුදාව සතු වුණා. මුලතිව් දෙසට වූ LTTE ප්‍රධාන මුහුදු සැපයුම වැටි ඇත්තේ මෙම වෙරළ කලාපය ඔස්සේයි. වන්පෝ බේස් ඉලක්ක කරගත් මුලතිව් වනාන්තරයේ ක්‍රියාන්විතයට සමගාමීව ඉකුත් මාස 8ක කාලය තුල උපක්‍රමිකව මෙම වෙරළ තීරය අත්පත් කර ගැනීමේ මෙහෙයුමද ක්‍රියාත්මක වූ බවයි හමුදාව පවසන්නේ. මෙහිදී LTTEට බරපතල හානි සිදුව තිබෙනවා. පෙරතිබූ ආරක්ෂක වලල්ල ඉඳලා අපි මේ මුල නයාරු ප්‍රදේශයේ බලා ඉදිරියටම අපි ඇදුණා. ඒ ඇදෙන අවස්ථාවේදී ඒ ක්‍රියාන්විතයේදී අපි වෙදී ඉන්න අවස්ථාවේදී අපිට සෑහෙන සතුරු බංකර් සංඛ්‍යාව විනාශ කරන්න සිදු වුණා. ඒ වගේම සෑහෙන සතුරු ප්‍රමාණයක් ප්‍රහාර එල්ල කරන්න සිදු වුණා. ඒ ප්‍රහාරවලදී සතුරාගේ වීගුළු ස්වභාවය කියන එක අපිට ඇත්තටම මනාවට අපේ සතුරුලොන්ට මනාව පෙනුණා. ඒ පෙනින්න එක හේතුවක් තමයි වුන් සමහර මේ සතුර සමංගේ මේ මලසිරු පවා දාලා දමා ගොස් තිබුණා. මුලතිව් වනාන්තරයේ එක් නිමාවක් වන්නේ කොකුතුඩුවයි වෙරළ තීරයයි. වෙරළ දක්වාම වනාන්තර මායිම පවතිනවා. මේ නිසා LTTE මුහුදු කොටින් දීර්ඝ කාලයක් තිස්සේ මුලතිව් කැලයට රහසිගතව සිය සැපයුම් සිදු කර ගැනීමේ ප්‍රධාන ප්‍රවේශයක් ලෙස කොකුතුඩුවයි කලපුව භාවිත කළා. කොකුතුඩුවයි වෙරළ නොබෙඹුරු සුන්දර වෙරළ තීරයක්. මෙහි ඇති හිරිකල් පරය සුවිශේෂ වූවක්. එනිසාම නොගෙබුරු තටාකයක් වෙරළ තීරයේ දිගට නිර්මාණය වී තිබෙනවා. මෙය සරු දීවර මුහුදු ප්‍රදේශයක් ලෙසද සැලකෙනවා. කොක්කුතුඩුවයි අහිමිවීමෙන් වඩාත් බලපෑම එල්ල වී ඇත්තේ LTTE කොමලමුණේ හා අලම්පිල් බලකොටු වෙතයි. හේතුව මොකද? උන්ට දැන් මුහුදු තීරයක් නැහැ. උන්ට ගමනාගමනය අපහසු වෙලා තියෙනවා. ඒ වගේම මේ නයාරු වලට යනකම් මින් ඉදිරියට කෝකිලාය වල ඉන්න දීවර වැසියන්ට එන්න පුළුවන් බයක් හැකක් නැතුව. මොකද අපේ සොල්දාදුව ඉන්නවා ඉදිරි භූමියේ. ඒකින්ද ඒ ගැනත් අපිට සන්තෝෂ වෙන්න පුළුවන්. කොක්කුතුඩුවයි ප්‍රදේශයේ LTTE ග්‍රහණය තිබූ ප්‍රදේශය යුද හමුදාව අත්පත් කර ගැනීමත් සමගම නයාරු දක්වා වූ මුහුදු තිරේ බලය මෙවන විට යුද හමුදාව සතුව තිබෙනවා. රූපවාහිනී සමන් කුමාර රාම වික්‍රම කොක්කුතුඩුවයි සිට.